අයිබෝන් Python programming පාඩම් අංක 3. ඉතින් අපි මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Python print function එක ගැන. ඉතින් ඔයා බැලුවලවත් කලින් වීඩියෝස් දෙක බලුවේ නැත්නම් අනිවාර්යෙන් මේ වීඩියෝස් දෙක බලන්න. ඒ වීඩියෝස් දෙකේදී අපි programming වලට introduction එකක් ගත්තා. ඊට පස්සේ hello world program එක හදුවා. ඊට පස්සේ print function එකෙන් තව කරන්න පුළුවන් වැඩ කිහිපයක් ගැන අපි කතා කරා. ඉතින් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ print function එක ගැනනේ. ඉතින් අපි බලමු මේ ප්‍රොජෙක්ට් එක මම ඔයාලට මතක ඇති කලින් වීඩියෝ එකක් මම කරා Sublime text වලින් කොහොමද Python programming කරන්න කියලා. ඔයාලට අවශ්‍ය නම් ඒ වැඩේ කරන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ හදපු ප්‍රොජෙක්ට් එක. මම ඒක අයින් කරගන්න. right. පළවෙනි ට්‍රික් එක ඔයාලට කියලා දෙනවා. අපි මුලින්ම කතා කරමු මේ escape sequence ගැන. හරියට අයිඩියා ගන්න නැතුව ඇති මොකක්ද ඒ කියන්නේ කියලා. සමහරට ප්‍රෝග්‍රෑමින් වලට නිකන් කම්මැලි වගේ ඇති. දැන් හිතන්න print this is Techsar LK. ඊට පස්සේ මම තව ලයින් එකක් විතර දාගන්න. This is Python programming lesson 3. ඉතින් අනියන් අර කම්මැලි වගේ ඇති මේ ස්ටේට්මන්ට් දෙකක් print කරගන්න අපි print function දෙකක් ලියන්න ඕනද කියලා ඔයාලට තමයි ප්‍රශ්නයක් ඇති. ඇත්තටම ඒ වගේ දෙයකටත් ඔයාලට අපි මේක print කරලා බලමු. එහෙම අවශ්‍යතාවක් නැහැ line දෙකකින් print කරන්න. ඉතින් මේකට සරල දෙයක් කරන්න පුළුවන් ඔයාලට. මේ line එක cut කරගන්නම්. Python වලින් මේකට විසඳුමක් දීලා දිනවා escape sequence කියන එක. ඉතින් බොහොම සරලයි. ඔයාලට එක print function එකකින් එක print command එකකින් lines ඕන ගානක් print කරන්න විදිහ තමයි දැන් මම කියලා දෙන්නේ. බොහොම සරලයි. ඔයාලට පුළුවන් slash එක දාන්න. මම දැන් මේකට කියන්නේ backwards slash මට මතක විදිහට. ඉතින් මේ backwards slash කියන එක backspace කියන කීයට පල්ලෙහෙන් තියෙන්නේ. ඊට පස්සේ මේ backslash එකත් එක්කම n key එක press කරන්න. දකින්න නැති කියලා හිතනවා. මොකද මම කරේ ස්ලෑෂ් එකයි n එකයි ටයිප් කරා. හොඳට මතක තියාගන්න මම මේ දෙකම ටයිප් කරේ කෝටේෂන් ඇතුලේ. ඩබල් කෝටේෂන් නෝ සිංගල් කෝටේෂන් නෝ ඇතුලේ. ඊට පස්සේ අර මම දෙවෙනි ලයින් එක ලියුවනේ ලයින් එකක්. අනේ ඒක ලියන්න ඕනේ. ඊට පස්සේ ස්පේස් තියන්න මොකද අර මේ කිසි ප්‍රශ්නයක් නැහැ. රයිට් අපි නිකම්ම මේක රන් කරලා බලමු. same nේද? this is Techsar LK මම කලින් කරපු වැඩේ print function දෙකක් දාලා කරපු වැඩේ මම තනි print එකෙන් අර output එකම ගත්තා. ඉතින් ගොඩක් සරලයි වගේ නේද? මේක කියන්නේ escape sequence කියලා මේ වගේ තව escape sequence තියෙනවා. අපි තව එකක් try කරලා බලමු. මේකට කියන්නේ new line escape sequence කියලා. ඊට පස්සේ තව එකක් තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් මෙන්න මේ this is Techsar LK සහ මෙන්න මේ දෙක අතර මේ මැද කර්සර් එක තියෙන තැන ඉඳන් tab space එක ගන්න කියන්නේ. tab එක රෙසින්නේ. ඔයාලට මෙන්න tab space එක ගන්න ඕන නම් සමහරවිට Python වලදී මේ tab එක දෙන්නේ නැහැ. අන්න ඒ වගේ තැන්වලදී ඔයාලට පුළුවන් /t මම කරේ key එකයි t key එකයි press කරා. මේකට කියන්නේ tab space කියන escape sequence එක. බලමු නිකන් output එක. this is Techsar LK සහ ඊට පස්සේ tab space එකකුත් තියෙනවා. ඊට හැපතින් තමයි this is Python programming lesson 3 කියලා තියෙන්නේ. වැඩි නිකන් ෂෝක් නේද? ඉතින් මේක Python වලින්ම කරන වැඩක්. වඩ මෙතන tab space එක දෙන්නේ නැහැ. tab key එක කීපතාවක් press කරනකොට
දෙන්න ID එකෙන් මේක ID කියලා ප්‍රශ්නයක් නෙමෙයි මේක ඒ ලැන්ග්වේජ් එකම කරන දෙයක්. අන්න ඒකෙන් හින්දා තමයි මේ /t කියන escape sequence එක අපිට දීලා තියෙනවා. අපි නිකන් ආපහු රන් කරමු. ඒකම තමයි. අපි ඊට එක try කරලා බලමු ඉතින්. මේක ටිකක් අමුතුයි. හැබැයි මේක ඇත්තට පාවිච්චි වෙන්නේ නැති තරම් R අපි මම දැම්ම කියන්නේ නැහැ මොකද්ද මේක වෙන්නේ කියලා. මම shell එක clean නෑ shell එක clean කරන්න ඕනේ. මම run කරන්න මේම. හරි. ටිකක් අමුත්තක් වගේ දැනනවා නේද? මේ තින්නේ ඉස්සෙල්ලා කරපු වැඩේ. tab space එක තිබ්බා. දැන් වල වෙන this is python programming lesson 3. එතකොට දැන් ඔය බලනදී කොහොමද this is Techසර කියන එක හොරු අරන් ගියාද කියලා. ඉතින් මේ escape sequence එක කරන්නේ අන්නේ දේ. මේ /r කියමින් කරන්නේ මේ /r කියන එකට පංගත පැත්තේ ලියලා තියෙන හැම ටෙක්ස්ට් එකක්ම මෙයා මකනවා. මකලා මේ r කියන එකට දකුණු පැත්තෙන් ඉන්න අය විතරයි මෙයා print කරන්නේ. අපි තාම නම් ලියුවොත් මේකට හැවැත්තෙන් hi කියලා run කරවොත් මෙයා එකක් print කරනවා. හැබැයි මම මෙතනොත් hi කියලා type කරොත් මෙයා එක print කරන්නේ නැහැ. අන්න ඒක මෙන්න මේ escape sequence එකේ තියෙන විශේෂ ලක්ෂණයක්. ඔයාලා හොඳට මතක තියාගන්න. අපි තව එක වැඩක් කරලා බලමු. හොඳට මතක තියාගන්න මේ r කෙනින් කරන්නේ මෙයාගේ වම් අත පැත්තේ තියෙන ටික මෙයා print කරන්නේ නැහැ. එයා අයින් කරලා දාන මේ ටික. මෙයාගෙන් දකුණු අත පැත්තේ ඉන්න එක්කෙනා දකුණු අත පැත්තේ ඉන්න තියෙන string data ටික තමයි මෙයා print කරන්නේ. අනේ හොඳට මතක තියාගන්න. හරි අපි තව වැඩක් කරලා බලමු. /b කියලා මම type කරා. හරි run කරන්න. නිකන් කිසි වෙනසක් වෙලා නැහැ නේද කියලා හිතන වැඩි. එනකොට වෙනසක් වෙලා තියෙනවා. හොඳට බලන්න. This is Techසර L කේකෝ. අන්න එක තමයි මෙයා මෙතනින් කරන්නේ. මේ B අකුරෙන් කියවෙන්නේ back space කියන escape sequence එක back space එකෙන් කරන හැටිම තමයි මෙයාත් කරන්නේ. ඉතින් this is Techසර L විතරයි තියෙන්නේ. K අකුර මෙයා අයින් කරනවා. ඉතින් back space එකෙන් කරන්නේ තේ දේ ඔයා දන්නවා ඇති. අපි තව මෙතන back space එකක් දැම්මොත් /b run කරමු. this is Techසර L කේත් නෑ. දැම්ම මෙතන /b ඉතින් දෙයක් දාපු හින්දා තමයි අර LK කියන අකුරු දෙක නැති වුනේ. අපි තුනක් දැම්මොත් මෙතන තියෙන ස්පේස් එක නැති වෙනවා. තව එකක් දැම්මොත් ඒ අකුර අයින් වෙනවා. රයිට්. ඉතින් මම හිතනවා ඔයාලට මේ වැඩේ තේරෙන්නේ නැති කියලා. අපි සමරි එකක් විතර ගත්තොත් අපි /n වලින් කරේ new line එකක් ගත්තා. ඔව්. new line එකක් ගත්තා. ඊට පස්සේ /b වලින් කරේ back space එකක් ගත්තා. ඊට පස්සේ /t වලින් ගත්තා tab space එකක්. R වලට කියන නම නම් මට ඇත්තට මතක නැහැ. අපි R වලින් කරන වැඩේ නම දන්නවා. ඉතින් මේ R වලින් කරන්නේ මේ දාපු එක්කෙනාට මේ මෙතනින් දැම්ම නම් R එක දාලා වෙන්න. මෙහෙම දැම්මොත් මෙයාගේ දකුණු අත පැත්තේ වම් අත පැත්තේ ඉන්න තියෙන ටෙක්ස්ට් එක පෙන්වන්නේ නැහැ. ටෙක්ස්ට් එක පෙන්වන්නේ නැහැ. මේ R එකට දකුණු අත පැත්තෙන් තියෙන ටෙක්ස්ට් එක තමයි print කරන්නේ. ඉතින් දැන් මම හිතනවා මේ වැඩි වලට හොඳටම තේරෙන්නේ නැති කියලා මේ escape sequence කොහොමද යූස් වෙන්නේ කියලා. රයිට් අපි තව වැඩක් බලමු. මම මේක අයින් කරලා දාන්න. දැන් ඔයාලට තව කම්මැලි දුන්නද? මේවත් කරන්න බෑ. මේ n ගහ b ගහ t ගහ ඉන්න බෑ කියලා ඔයාලට හිතෙනවා ඇති. මම තව අමුතුම වැඩක් කරනවා. නෑ. මම මේ ටෙක්ස්ට් එක copy කරන්නම්. නෑ කට් කළාම දාන්න. දැන් අපි
කලින් වීඩියෝස් වලදී ඉගෙන ගත්තනේ අපිට ඩබල් කෝටේෂන් දාලා print වෙන්න අවශ්‍ය දේ ලියන්න පුළුවන්. hello. ඊට පස්සේ තව එකක් තියෙනවා print hello. ඉතින් මේ දෙකේම output එක එකමයි hello hello කියලා print වෙනවා. ඉතින් තවත් ක්‍රමයක් මේකට දීලා තිනවා Python වලින්. මම මෙහෙම print function එක ඇතුලේ quotation තුනක් දානවා. ඒක single quotation තුනක් වෙන්න පුළුවන් නැත්නම් double quotation තුනක් වෙන්න පුළුවන්. දාලා මම මේක ඇතුලේ මොනවද ලියනවා? දසුන් netසර right. දැන් මේ දාපු මේ ඕපන් කරපු quotation තුන අපව ක්ලෝස් කරන්න තිබ්බා. ඔයාලා දන්නවනේ. output එක බලමුද? hello hello දසුන් netසර කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ දෙන්නට වඩා මෙන්න මෙයාගේ අමුතු විශේෂත්වයක් තියෙනවා. මම වඩ කලම් පෙන්නන මේ වැඩි. ඔහොම බලමු. shell එක clear කරා. දැන් විශේෂත්වයක් දකින්න නැති. දැන් මේ hello hello පළවෙනි line දෙකෙන් print වෙන දේ එහෙම print වෙලා තිනවා. මම නිකමට දැන් මේක කරා වගේ දැන් මේකට පුළුවන් වෙනවා නම් ඕන ලයින් ගානක් අත්හැරලා ටෙක්ස්ට් එක print කරන්න මේකට එහෙම පුළුවන් වෙන්න බෑ. මම නිකන් කරලා බලන්න. නිකන් අමුතු මේ විතර ඔය ලයින්ස් වගේ print කරා දැක්කද ඔයා? රන් කරලා බලමු. trace back error එක. මම මෙතනින් කියන්නේ EOL while scanning string literal කියලා පෙන්නනවා. ඉතින් මේක වෙන්නේ දැන් මම මෙතන highlight කරලා පෙන්නනවානේ. මෙහෙම කරන්න බෑ කියලා මෙයා මෙතනින් කියනවා. අන්න ඒක Python වල නීතියක්. single quotation වල double quotation වල මේ විදිහට දෙකක් විතර පාවිච්චි කරා නම් ඔයාලට line අරින්න බෑ. ඔයාලට තනි line එකෙන්ම වැඩි ඉවර කරන්න වෙනවා. හැබැයි මේ quotation තුනක් දාලා වැඩි කරනවා නම් කිසි ප්‍රශ්නයක් නෑ. ඔයාලට line ඕන ගණනක් අත්හැරලා මේ වැඩි කරන්න පුළුවන්. මම තව වැඩක් කරන්න. කොහොමද දාලා එතන ලියනවා Techසර එල්කි. සේව් කරලා රන් කරමු. හරි. ඔයා දකින්න ඉතින් මේ hello hello කියන සාමාන්‍ය විදිහට දිනවා පළවෙනි ලයින් එක. ඊට පස්සේ ලයින් එකක් අත්තරලා ලයින් දෙකක් අත්තරලා Techසර එල්කි කියලා print වෙනවා. ඊට පස්සේ තව ලයින් එකක් අත්තරලා දසුන් netසර කියලා print වෙනවා. ඉතින් අර ඉස්සෙල්ලා කතා කරපු අර escape sequence අවශ්‍ය වෙන්නේ නැහැ මේ වැඩේට. තනි print එකෙන්ම වැඩි ඉවර කරන්න පුළුවන් අර escape sequence දාන්න අවශ්‍යත් නැහැ. මම මේක double quotation වලින් වැඩි කරලා බලන්න. හරි දැන් මෙතන ලියුවොත් මම මොන හරි දස්සු. ඔය ඇති. save කරලා run කරලා බලුවොත් දසුන් කියලා print වෙනවා. දැන් line එකක් උඩින් අත්තලා දිනවා සහ යටිනුත් අත්තලා තියෙනවා. මොකද මම මේ ලයින් එක අත්තරලා තමයි දෙවෙනි ලයින් එකට ගිහින් තියෙන්නේ. ඊට පස්සේ දෙවෙනි ලයින් එක අත්තරලා තමයි තුන්වෙනි ලයින් එක මේ ක්ලෝස් කරලා තියෙන්නේ. අන්න එහෙනම් තමයි මේක මෙහෙම වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ වැඩි තේරෙන්නේ නැති කියලා. අද කතා කරපු escape sequence වල මතක ඇති. මතක නැත්නම් මම ආයෙ කියන්නම්. slash n එකෙන් අපි new line එකක් ගත්තා. new line එකක් ගත්තා. ඊට පස්සේ slash t වලින් tab space එකක් ගත්තා. ඊට පස්සේ slash r වලින් මේ R ට වම් අත පැත්තේ ඉන්න අය මෙයා සලකන්නේ නැහැ. මෙයා ඒගොල්ලෝ අත්හැරලා ඊට එහා පැත්තේ R එකට දකුණු අත පැත්තේ ඉන්න කට්ටිය print කරනවා. ඊට පස්සේ තියෙනවා new line tab space ඊට පස්සේ R තාම ආකාරي කතා කරනවා මතකයි. B වලින් කරන්නේ backspace එක ගන්න එක. කියන්නේ මෙයාගේ දකුණු පැත්තේ මෙයාගේ වම් අත පැත්තේ තියෙන එක කැරක්ටර් එකක් මකන එක තමයි මෙයා මෙතනින් කරන්නේ. backspace එකේ වැඩිම තමයි මෙයා කරන්නේ. ඊට පස්සේ අපි කතා කරා print function එක ගැන. multi line print function එක තමයි මේ. අපට අවශ්‍ය line ගානක් මෙතනින් print කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. අපි run කරලා line 1 2 1 2 3ක්. දැන් line 3ක් තියෙනවා. ඊට පස්සේ මෙතන ඉඳන් පල්ලෙහා line 3ක් තියෙනවා. මොකද අපි මෙතනින් close කරලා නැති හින්දා. ඉතින් මම හිතනවා මේ වැඩි තේරෙන්නේ කියලා හොඳට.
ඉතින් Python programming lesson 3 මෙතනින් ඉවරයි. ඉතින් ඔයාගේ දන්න යාළුවෝ ඉන්නවා නම් එයාටත් මේ වීඩියෝ ෂෙයා කරන්න. ලයික් එකක් දාන්න වීඩියෝ හොඳ නැයි නම්. කමෙන්ට් එකකුත් දාන්න කොහොමද වීඩියෝ හොඳද කියලා. ඉතින් අපේ channel subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.